වැඩි රදල මං වැඳ පංගා දෙක. ලතෝනි ඇහිලා වේ එකෙක් නෑ තරගෙට වාවාගෙන මම කියන්නේ. ලතෝනි ඇහිලා එකෙක් නෑ තරගෙට. අඩෝ අයියෝ මේ මට බෑ බං මේක කරන්න. මම යනවා යන්න බං. ෂීෂ් මූ යකෝ මූ හරියන්නේ නෑ මූ හරියන්නේ නෑ මූ පලයන් නෑ බෑ නෝ මෑන්. මුගෙත් එක්ක ඉතින් රාවට හරි හමන් ගේම් එකට ආවේ නෑ. කවුද ඉතින් ආයේ? කවුරුත් නෑ නේ බං. ආපු ඔක්කොම මූ ගැහුවනේ බං. කවුද නෑ බං. යෝ මං කියන්නේ රැප් වලින් යා අඩෝ බලපන්කෝ ඉතින් ෂීෂ්. කවදා ඒවා පුතේ සාහසික මා තන ආසයි වගේ බාස් දෙක. Fucking hell bro. ඒවත් සාහසික මාතන්න ඔව්. මාතාන ආසයි වගේ බාස් දෙක කවුද කියන්නේ? මතක පදයකට ඇවිල්ලා කියනවා ෆ්‍රීකි. ආ දැක්ක යා ඇටෙන්ෂන් එක ගන්නවා මට ඒවා ඩිස්ට්‍රොයි කරලා දාන්න පුළුවන් බාස් දෙකෙන්. සීන් එකේ කියන්නේ ෆ්‍රීකිත් එතන එක හරිද? හම්බල්නස් එකකුත් එතන තියෙනවා. දීලා දීලා බාස් දෙකකින් ඩිස්ට්‍රොයි කරලා දාන්න. තෝලවන් උඹ කියන්නේ කො? අදාළ යන්න වගේ බාස් දෙක. මාතාන ආසයි වගේ බාස් දෙක. සිස්. නමං ගිනි සිංහල රපට සේනාධිපති කඩ්ඩාගෙන යද්දා.